බැඳලා නැත්තම් මේ කියන දේවල් ටිකකට එකඟ වෙන්න බැරි නම් බඳින්න එපා. ජීවිතේ අනෙකට ගරු කරන්න පුරුද්දක් නැත්තම් මොකද කරන්න ඕන? බඳින්න එපා. ඔය ගරු කරන හැටි කියන්නේ මම ඒ ලෙවල් වලට පන්ති කොල්ලෝ කුණුහරුපෙන් බයින තරම් කෙල්ලොන්ට. ඇයි කියලා අහනකොට මේ ඩේ ඩවුන් කරන්න පරක්කු වෙලා. වෙනත් එහෙම කුණුහරුපෙන් බයින සිරිතක් තියෙනවා. බැඳලත් නැතුව එහෙමනම් බැන්දහම මරන්නේ නැද්ද? එහෙම ජීවිතේ හොඳ පෞරුෂයක් තියෙන්න ඕන අපිට. ඒ පෞරුෂය නඩත්තු වෙන්න ඕන මේ බල්ලෝ බලල්ලු වගේ නෙමෙයි. හොඳ අභිමානයක් තියෙන්න ඕන. ඒක තියෙන්න ඕන හොඳ ක්වොලිටි එකක් එක්ක. ඒක මේන්ටේන් කරන්න මේ තරුණයන්ට බෑ..